ජාතික ජනබලවේගයේ ජනාධිපති අපේක්ෂක අනුකුමාර දිසානායක මහතාගේ ජයග්‍රහණය වෙනුවෙන් මොනරාකල පැවති ජනරලියට එක්වමින් ඔහු මේ බව කියා සිටියා. ගොවිබිමට අවශ්‍ය සියල්ල ලබා දීමටත් ඉන්පසුව අස්වැන්න මිලදී ගැනීමේ වැඩසටහන නිසි පරිදි ක්‍රියාත්මක කිරීම වෙනුවෙන් සහතිකයක් ලබා දීමට තමා සූදානම් බවයි ඔහු සඳහන් කළේ. ජාතික ජනබලවේගයේ නියෝජිතින් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. ආතික ජනබලවේග නිර්මාණය කළේ ජනතාවගේ ප්‍රශ්න විසඳන්න මිසක වෙන කටයුත්තකට නෙවෙයි. ඒ නිසා තමයි විශේෂ අවශ්‍යතාවයන් සහිත අයත් මේ වේදිකාවල ඉන්නේ. මේ දුක් විඳින හැම ක්ෂේත්‍රකම හැම කෙනෙක්ම මේ වේදිකාවට නැගලා ඉන්නේ. මේ රට අලුත් බලාපොරොත්තුවක් සහිත මිනිස්සුන්ගේ ජීවිත ලස්සන කරන්න ඕනේ කියලා කියන්නේ. ඒ නිසා අන ජාතික ජනබලවේගය කියන්නේ විද්‍යාත්මක එකට ගැටෙන්නේ නැති උත්තර හොයන දේශපාලන ව්‍යාපාරයක්. මහා පරිමාණ කම්පැනි වලට ඉඩම් දෙන එක නතර කරලා ගොවි ජනයාගේ දුවාදරුවන්ට වගාවන් සඳහා ඉඩම් ලබා දීම තමයි ජාතික ජනබලවේග ආණ්ඩුවේ ප්‍රතිපත්තිය. අපි ඉඩම් ටික අරන් දෙන්න වගා කරන්න පටන් ගන්න. ඒ විතරක් නෙවෙයි අපි කන්න දෙක නෙවෙයි කන්න තුන වගා කරලා ලෑස්ති වෙන්න ඕන. අපි තවත් ජල ව්‍යාපෘති ගැන හඳුනාගෙන තියෙනවා. ඒ වගේම අපි පොඩි වැව් පද්ධතිය ප්‍රතිසංස්කරණය කරන්න ඕන නේද? ඌව වෙල්ලස්ස සාරවත් බිම් මේවා අද මේවා වියලි වෙලා ගොවියන්ට එපා වෙලා ගොවියගේ ජීවිතෙත් කේදර වෙලා තිබුණට නැවත අපි පණ පොලා මේ කෙත් වතු ටික සාරවත් කරන්න ඕන. ඒකට ජාතික ජනබලවේගයට සටහන් අඳනවා. ඒ නිසා ඉඩම් ටික දෙන්න, වතුර දෙන්න, බීජ දෙන්න, වෙළඳපොලේ මිල බලලා පෝර සානාධාරයක් දෙන්න, වගා කරන්න අස්වැන්න මිලදී ගන්න වැඩපිළිවෙල හදන්න. අපි සහතිකයක් දෙන්න. මේ පවුල් හතරක් හතේ තමයි මේ රටේ බලය තිබිලා තියෙන්නේ. ඒ නිසා මොකද කරන්නේ? මේ වෙනස් කරන්න ඕන. වෙනස්ක පවුල් දූෂිත විනාශකාරී උඩ පවුල් වලින් පොදු ජනතාවගේ අතට බලය මාරු කරගන්න ඕන මේ සැප්තැම්බර් මාසේ 21 වෙනිදා. මේ වෙනුවෙන් අපි හැමදෙනාම එකතු වෙමු. මේ වැඩේ කරන්න පුළුවන් වැඩක්. පළවෙනි එක හොරකම් නතර කරනවා. හරිනේ. හොරකම් කරපු අයගේ අනිවාර්ය නීති ඉදිරියට ගෙනියනවා. හොරකම් කරපු අයකට දීපල පවර ගන්නවා. කරන්න ඕනේ නැද්ද? ඒ වැඩේ කරන ඒක තමයි එන්නේ.